හරි යාළුවනේ ඔයාලට අද ඩීන් පාඩේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්න. අද මම කතා කරන්නේ කොහොමද ඔයාගේ Google Chrome එක කස්ටමයිස් කරන්න කියලා. මුලින්ම වීඩියෝ එකට යන්න කලින් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාලට අපි subscribe කරලා තියෙනවා. එහා පැත්තේ තියෙන bell icon එක all දාගන්න. අපේ වීඩියෝ එක ගෙනාපු ගමන් කටි බලන්න පුළුවන්. අපි එහෙනම් වැඩි කතා නොකර යම් වීඩියෝ එකට. හරි මම අද කතා කරන්නේ මුලින්ම ඒ කට්ටියට කොහොමද මේ shortcut ටිකක් ඇඩ් කරලා කොහොමද මේ picture එකක් ඇඩ් කරලා කොහොමද මේ bookmarks ටිකක් ඇඩ් කරන්න තමයි මම අද කියලා දෙන්නේ. හරි මුලින්ම කට්ටිය picture එකක් ඇඩ් කරන්න මෙතන customize this page කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා කට්ටියට pictures වගේක් ඇඩ් කරන්න. මම මේ විදිහට මගේ device එකේ තියෙන upload from device එකේ තියෙන picture එකක් ඇඩ් කරන්න. දැනට මම මේක ඇඩ් කරගන්නවා දැනට. ඊට පස්සේ මම කතා කරන්නේ කොහොමද මේ shortcut එකක් ඇඩ් කරන්න කියලා. මේ තියෙන YouTube shortcut එක මම ඒක නම් පෙන්නනවා. මෙතන ඔයාලට add shortcut වලට යන්න. එතනින් ඔයාලට පුළුවන් මෙතන YouTube එක ගන්න. මෙතන YouTube කියලා search කරලා name එක දීලා පල්ලෙහා URL එක දෙන්න. www.youtube.com හරි ඊට පස්සේ done දෙන්න. දැන් දුන්නට ඔයකට මෙතන shortcut එක ඇඩ් වුණා. දැන් ඊට පස්සේ මම කතා කරන්නේ මේ උඩ තියෙන තීරුවට දැන් තියෙන කොළ පාටනේ මම ඒකට වෙන පාටක් ඇඩ් කරගන්න හැටි කියලා දෙලා ඊට ආයි pencil icon එක කියලා මෙතන තියෙනවා color and themes කියන එකට. එතන ගියාම ඔයකට පුළුවන් එතන පාටක් දෙන්න. හිල් පාට එක පාට ලස්සන පාටක් දෙන්න ඕන. මම මේක තෝරගන්නවා දැන්ට ඊපස්සේ done දෙනවා. හරි දැන් මම කතා කරන්නේ කොහොමද මේ YouTube කියන එක වගේ bookmarks button එකක් ඇඩ් කරන්න කියලා. හරි මුලින්ම කට්ටිය YouTube එක open කරගන්න ඕනේ. මම මුලින්ම YouTube එක open කරගත්තා. shortcut එකට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන උඩ දකුණු පැත්ත කෙළවරේ අමුතු ටස් ලකුණක් වගේ තියෙනවා. එතන ක්ලික් කරලා add bookmark කියන එකට යන්න. ඊපස්සේ ඔයාලට මෙතන මොනවද වෙනස් කරනවා. විදිහටම තියෙන දීලා done ලකුණු ක්ලික් කරන්න. හරි අපි දැන් new tab එකක් open කරලා බලමු. මේ තියෙන මම හදාගත්ත bookmark එක YouTube bookmark එක. හරි දැන් මම තව එකක් පෙන්නන්නම්. web store වලට යනවා මගේ ඒක ඔයකට එනවා නුවණු Chrome වලට. හරි ඔයකට තියෙන්නේ දැන් ආයි bookmark වලට ගිහලා done දෙන්න. new tab එකක් open කරලා බලමු අපි. මේ තියෙන්නේ Chrome web store කියලා. හරි දැන් මම කතා කරන්නේ කොහොමද extension එකක් add කරගන්නේ කියලා. මුලින්ම ඔයාලට web store එකට යන්න. ගියාට පස්සේ මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මම මෙතන මේ zoom අද එකට ගිහිල්ලා මෙතන ක්ලික් කරනවා. එතකොට ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන add to Chrome කියන එකට යන්න. ඊට පස්සේ දැන් check in වෙන ගමන් තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට message එකක් ආවොත් add extension මත ක්ලික් කරන්න. හරි දැන් මේක add to Chrome වුණා. වෙන ගමන් තමයි තියෙන්නේ. ඊපස්සේ ඔයාලට මෙතන 아무තු ක්ලික් එකක් වෙයි ලකුණක්. ඒක එබ්බෝඩ වස්තන මේ zoom schedule වෙනවා. හරි අපිට ඒක ඇඩ් වුණා. දැන් මෙතන තියෙන 아무තු extension button එක. එතනට ගියාම මේ තියෙන අපි දාගත්ත extension එක. දැන් මේක ඔයාලට බලන්න ඕන මෙතන pin එකට දාගන්න පුළුවන්. කයින් කරන්න නම් ඔයාලට remove Chrome එකට දාගන්න පුළුවන්. මේක තමයි මම අද වීඩියෝ එකෙන් අරන් ආවේ. වීඩියෝ එක හොඳ නම් subscribe කරන්න, like කරන්න. යාළුවන්ටත් දැනගන්න අනිවාර්යයෙන් share කරන්න. වීඩියෝ එක මොකක් හරි කියන්න තියෙනවා නම් අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාන්න. අපි තවත් දවසක තවත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.